සුබ දවසක්. 2025 දෙසැම්බර් මාසයේ කටකලග්න හිමියන්ට අදාළව පලාපල විග්‍රහයයි මේ. දෙසැම්බර් මාසය පටන් ගද්දිම වගේ දෙසැම්බර් 5, දෙසැම්බර් 6, දෙසැම්බර් 7 ග්‍රහමාරු 3ක් සිද්ධ වෙනවා. මුලින්ම දෙසැම්බර් 5 බ්‍රහස්පති මහරුව. බ්‍රහස්පතිවත් ගුරු ග්‍රහයා මේ දක්වා හිටියේ කටකලග්න හිමියන්ගේ පළවෙනි කොටුවේ. ඒ කියන්නේ ලග්න භාවයේ දැන් යන්නේ 12 වෙනි කොටුවට. මොකද බ්‍රහස්පති ග්‍රහයා උච්ච වෙලා හිටියේ. ඒ යනවාම උච්ච උනාට වක්‍ර වෙලා හිටියේ. කියන ආපසු යන ගමනක හිටියේ. ඉතින් ඒ ආපස්සට යන ගමන් 12 වෙනි කොටුවට ඇතුල් වෙනවා දෙසැම්බර් 5. ඇතුල් වෙලා එතන ඉන්නවා 20යි 26 ජුනි 2 දක්වා. ඉතින් සම්පූර්ණ දෙසැම්බර් මාසයේ පුරාම එයා උතන ඉඳෙද්දී ආපස්සට තමයි යන්නේ. අර වක්‍ර ගමනෙන් තමයි ඉන්නේ. එතකොට බ්‍රහස්පතිට කොහොමද 12 එච්චර යහපත් තැනක් නෙමෙයි. 12 වෙනි කොටුව ගැන බ්‍රහස්පතික බලපෑම මම ඉදිරියට විග්‍රහ කරන්න. ඒ අතර වාරේ දෙසැම්බර් 5 බ්‍රහස්පති මාරුව දෙසැම්බර් 6 වෙනකොට බුධ මාරුවක් සිද්ධ වෙනවා. බුධ ග්‍රහයා එතෙක් ඉන්නේ කටකලග්න හිමියන්ගේ 4 වෙනි කොටුවේ, දැන් යනවා 5 වෙනි කොටුවට. එතකොට ඊළඟට වෙන්නේ අඟහරු මාරුව. අඟහරු ග්‍රහයා දෙසැම්බර් 7 වෙනිදා මාරු වෙනවා. එයා මෙතෙක් හිටියේ 5 වෙනි කොටුවේ, එයා 6 වෙනි කොටුවට එනවා. ඉතින් ඉස්සෙල්ලා මේ තුන් දෙනාගේ ගමන ගැන කතා කරමු. මොකද මේ රවි, කුජ, බුධ, සිකුරු කියන ග්‍රහයෝ 4 දෙනා විශේෂයෙන්ම කෙටි කාලීන බලපෑම් ඇති කරනවා. කියන්නේ ඒගොල්ලෝ කොටුවක් කරා යන්නේ බොහොම කෙටි කාලයක් ඇතුළත. මාසයක් එකමාරක් වගේ ඇතුළත ඒගොල්ලෝගෙන් කියන්නේ කෙටි කාලීන ග්‍රහ බලපෑම්. එතකොට සෙනසුරු, රාහු, කේතු, බ්‍රහස්පති වගේ ග්‍රහයෝ දිගු කාලීන. ඒගොල්ලෝ සාමාන්‍ය අවුරුද්දකට වැඩි කාලයක්, ගොඩක් වෙලාවල්දී අවුරුද්දකට වැඩි කාලයක් ඉන්නවා. ග්‍රහය වක්‍ර වෙන වෙලාවල් තමයි මාස කිහිපයක් බැගින් එක කොට වෙන්නේ. ඒත් සම්පූර්ණ ගාණ එකතු කරලා බැලුවම අවුරුද්දකට වැඩි ඉන්නවා ඔය බ්‍රහස්පති වගේ. එතකොට කොහොම හරි ඒගොල්ලෝගේ දීර්ඝ කාලීන පලාපල කියන්නේ. එතකොට දැන් මේ අවස්ථාවේදී ගත්තාම බ්‍රහස්පති දෙසැම්බර් 5 12 වෙනි කොටුවට යන්නේක යහපත් නැහැ. කටකලග්න හිමියන්ට මොකද 12 වෙනි කොටුව කියන්නේ 6 8 12 කියන්නේ කේන්ද්‍රය යහපත් තැන් නෙමෙයි. 12 වෙනි කොටුවට යෑම තුළ අනිත් පැත්තෙන් 12 වෙනි කොටුව මිථුන රාශිය, බ්‍රහස්පතිට එතන සතුරු රාශියක් විමුකුත් තියෙනවා. ඉතින් අර කේන්ද්‍රයේ බ්‍රහස්පති නියෝජනය කරන තැන් වලට හැරුණාම බ්‍රහස්පති 12ට යෑම තුළත් අහිතකර තත්ත්වයක් තියෙනවා. බ්‍රහස්පති 12ට ගියාම ඔය නීතිමය ප්‍රශ්න, වියදම් වැඩිවීම, ලෙඩ රෝග, එතකොට ගමන් බිමන් වැඩිවීම, මේ වගේ කරුණු කාරණා එන්න පුළුවන්. ඒ වුණාම පොඩක් තමන්ගේ ධනය සම්බන්ධයෙන් බාධාකාරී තත්ත්වයන්, අන්නේ වගේ තත්ත්වයන් එන්න පුළුවන්. එතකොට මොකද බ්‍රහස්පති ධනකාරක හින්දා. එතකොට ඒ සම්බන්ධයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. එතකොට අනිත් පැත්තෙන් ඔය ටිකක් ලක් එක චුට්ටක් අඩු වීම කියලා කියන වාසනාව පොඩක් බද බහිත් චුට්ටක් අහිතකර බලපෑම් එල්ල වෙන්න පුළුවන්. මොකද එයා වාසනාව සහභාගී ගැන කියන 9 වෙනි කොටුව අධිපතිය හින්දා. හැබැයි ඔක විපරිත පැත්තකුත් තියෙනවා. අර විදේශ පැති, විදේශ ආයතන, විදේශ රැකියා, ඒ වගේ මෙතන විදේශ සම්බන්ධ ආයතන, ඒ වගේ පැති හරහා එන ආදායම් ඇති වෙන්න පුළුවන්. ඒක 12 වෙනි කොටුව ආශ්‍රිත වෙන ආදායම් තත්ත්වයන් හෝ එවැනි වාසි සහගත තත්ත්වයන් ඒ අංශයෙන් උදා වෙන වාසනා, ඒ කියන්නේ වාසි සහගත තත්ත්වයන් ඇති වෙන්න ඉඩ තියෙනවා. එතකොට ඊළඟ කාරණේ තමයි බුධ ග්‍රහයා මාරු වෙනකොට. ඒ කියන්නේ 7 වෙනිදා. දෙසැම්බර් 7 බුධ ග්‍රහයා යන්නේ 4 වෙනි කොටුවේ සිට දෙසැම්බර් 6 බුධ ග්‍රහයා යන්නේ 4 වෙනි කොටුවේ ඉඳලා 5 වෙනි කොටුවට. එහෙම ගිහිල්ලා දෙසැම්බර් 6යි දෙසැම්බර් 29 අතර 5 වෙනි කොටුවේ ඉන්නේ. ඉතින් බුධ ග්‍රහයාගේ ගමන යහපත්. බුධ එතනට යනකොට එතන ඉන්නවා අඟහරු, රවි සහ සිකුරු. හැබැයි අඟහරු ඊට පහුදින 5 වෙනිදාම යනවා එතනින් 6 වෙනි කොටුවට. එතකොට මෙතන ඉතුරු වෙන්නේ රවි, බුධ, සිකුරු තමයි. රවි දෙසැම්බර් 16 වෙනකම් උතන ඉන්නවා. සිකුරු දෙසැම්බර් 20 වෙනකම් එතන ඉන්නවා. ඉතින් බුධ ග්‍රහයාගේ භූමිකාව ගත්තාම 5 වෙනි කොටුව යාගෙන් එතනට යහපත් තත්ත්වයක් තියෙනවා. මොකද එතනින් කියන්නේ අධ්‍යාපනයේ, ප්‍රේම සම්බන්ධතා සහ දරුවෝ කියන කාරණා. ඒ කාරණා තුනෙන් අධ්‍යාපනය, දරුවෝ කියන කාරණේට විශේෂම බුධ යහපත්. ප්‍රේම සම්බන්ධතාවලට ඉතින් යාගෙන් ලොකු බාධාවක් නැහැ. ප්‍රේම සම්බන්ධතාවයන් ඇති කර ගැනීමේදී යාගේ යම් විදිහකට සුභවාදී තත්ත්වයක් තියෙනවා. එතකොට දැන් මෙතනදී රවි සහ බුධ සහ සිකුරු තුන් දෙනා එතන ඉන්නකොට විශේෂයෙන්ම සිකුරු ග්‍රහයත් සාමාන්‍යයෙන් දරුවෝ කියන කාරණේට, ප්‍රේම සම්බන්ධතා කියන කාරණේට උදව් කරනවා. අධ්‍යාපනයේ ඉතින් යාගේ විශේෂ උදව්වක් නැහැ. රවි ග්‍රහයා අධ්‍යාපනයට උදව් කරනවා, ප්‍රේම සම්බන්ධතා වලට උදව් කරනවා. දරුවෝ කියන කාරණේට තරම් උදව්වක් නැහැ. ඉතින් උතන ඒගොල්ලෝගේ මිශ්‍ර තත්ත්වයන් තියෙන, එතනට උදව් කරන ග්‍රහයොත් ඉන්නවා. ඉතින් කොහොම හරි මේ තුන් දෙනාම අඩුම ගාණින් ඔතන ඉන්නේ දෙකකටවත් උදව් කරන හින්දා ඉතින් එතන යම් සුභවාදී තත්ත්වයක් තියෙනවා. මොකද එතනින් අඟහරු ඉවත් වීම යහපත්. මොකද එතනට අඟහරු ඉන්න කතරම් යහපත් නෑ. අඟහරු
දෙසැම්බර් 7 වෙනිදා පහුවෙනිදා වෙනකොට එතනින් ඉවත් වෙනවා. එතකොට අඟහරු ග්‍රහයාගේ බලපෑම ගත්තොත් අඟහරු යන්නේ 6ට දෙසැම්බර් 7 වෙනිදා යන්නේ 6 වෙනි කොටුවට ගිහිල්ලා එයා එතන ඉන්නවා ජනවාරි මාසේ 16 වෙනිකන්. දෙසැම්බර් 7යි ජනවාරි 2026 ජනවාරි 16 අතර 6 වෙනි කොටුවේ ඉන්නේ. ඉතින් අඟහරු 6 වෙනි කොටුවේ ඉන්නේ කොහොඳයි. මොකද අඟහරු සුබවාදී තැනක් 6 වෙනි කොටුව. එතනදී කාරණා කීපයක්ම තියෙනවා අඟහරු ඉන්නකොට. එක කාරණයක් තමයි තමන්ගේ රෝග තත්ත්වයන් වගේ දේවල් සම්බන්ධයෙන් ගත්තාම අඟහරු ඉන්න එක යම් පැත්තකින් හොඳක් තියෙනවා. මොකද ආහාර දිරවීම යහපත්ව සිද්ධ වෙනවා. ඒ හින්දා ආහාර රුචිය යහපත් වෙනවා. ඒ හින්දා ඒ පැත්තෙන් එන්න පුළුවන් ලෙඩ රෝග තත් සම්බන්ධයෙන් උෂ්ණ ග්‍රහයක් වන අඟහරු ග්‍රහය 6 වෙනි කොටුවේ ඉන්න එක හොඳයි. ඊළඟ කාරණේ තමන්ගේ යටතේ පාලනය වෙන වෘත්තීමය තත්ත්වයන් වලදී එහෙම නැත්නම් තමන්ගේ අධීක්ෂණයට ගැන පිරිස් තමන්ගේ ගෘහස්ත සේවක පිරිස් පාලනයට හොඳයි කියන අඟහරු උතන ඉන්න එක. ඒ කියන්නේ වෘත්තීමය තත්ත්වයන් වලට අදාළව යහපත් අඟහරු උතන ඉන්න එක. මොකද ඒ වෘත්තිය ගැන කියන 10 වෙනි කොටුවේ අධිපතියත් අඟහරු. ඉතින් මේ පැත්තෙන් ගන්නකොට එයා මෙතන එයාට බලවත් තැනකට එන එක යහපත්. එතකොට ඊළඟ කාරණේ තමයි මෙතන අඟහරු යහපත් අනිත් දේ තමයි තමන්ගේ සතුරන්ගේ තත්ත්වය ගත්තාම තමන්ගේ බලය මෙතන වැඩි තත්ත්වයක් එනවා. ඉතින් ඒ තත්ත්වෙත් උදව් වෙනවා. ඉතින් අඟහරුගේ මේ මෙතන ඉඳීම ඒ කාරණා සියල්ල තත්ත්ව ගත්තාම යහපත් තත්ත්වයක් තියෙනවා. එතකොට මෙතන අහිතකර තත්ත්වය තමයි අර පහාධිපතිය වශයෙන් අඟහරු 6ට යනකොට අර කේන්දරයේ අහිතකර තැනක් හින්දා අර පහට අදාළ මම ඉස්සෙල්ලා කිව්වා අධ්‍යාපනයේ ප්‍රේම සම්බන්ධතා දරුවෝ කියන කාරණේ සම්බන්ධයෙන් ගත්තාම අඟහරුගෙන් යම්කිසි බාධාකාරී තත්ත්වයක් ඒ කියන කරුණු වලට ටිකක් අහිතකර තත්ත්වයක් එතන අධිපතිය ආවෙන අඟහරු 6ට යෑම තුල තියෙනවා. හැබැයි ඒවා යම් මට්ටමකින් යම් සමබර වීම වෙනවා. අර එතන ඉන්න ග්‍රහය තුන් දෙනා කරන කටයුතු හින්දා. ඔතන ඒ කාරණේ ගැන යම් විදිහකට සතුටු වෙන්න පුළුවන්. එතකොට ඊළඟ කාරණේ තමයි දෙසැම්බර් 16 වෙනකොට මෙතෙන්ට අර 5 වෙනි කොටුවේ ඉන්න රවි ග්‍රහයා 6 වෙනි කොටුවට එනවා. එයා දෙසැම්බර් 16 ඇවිල්ලා 2026 ජනවාරි 14 වෙනකන් ඉන්නේ 6 වෙනි කොටුවේ. එතකොට එයාත් අර 6 වෙනි කොටුවට එකතු වෙනකොට එතන ඉන්න අඟහරුත් එක්ක එයා එකතු වීම තුළ ඒ දෙන්නාගේ මිත්‍රත්වයකුත් තියෙනවා. අනිත් එක රවි ග්‍රහයාට ධනුෂ රාශිය වරදක් නැහැ. ස්ථානයේ වශයෙන් ගත්තම 6 වෙනි කොටුව වරදකුත් නැහැ. හොඳ තත්ත්වයක් තියෙනවා. ඉතින් අර අඟහරු කරන කාර්යයන්ටම සමාන්තර කාර්යයක් තමයි රවි කරන්නේ. ඒ කියපු සියලුම කරුණු 6 වෙනි කොටුවට අදාළව සියලුම කරුණු ඒ අඟහරු කරන සියලුම කරුණු රවිත් එයා සමාන්තරවම තමයි කරන්නේ. ඉතින් ඒ දෙන්න ඒ සියලුම කරුණු වල යහපත් තත්ත්වයක් තියෙනවා. ඒ දෙන්න එතනදී තව තවත් බලය වැඩි වෙන එක තමයි වෙන්නේ තමන්ගේ. වෘත්තීමය තත්ත්වයන්ට අදාළව ගත්තත් ඒ කියපු අනිත් පැති වලට අදාළව යහපත් තත්ත්වයක් තියෙනවා. පොඩ්ඩක් පරිස්සම් වෙන්න ඕනේ. ඔය බඩේ දැවිලි උෂ්ණ වගේ රෝග තත්ත්වයන් වලින් තමයි. අනිත් ඒ සියලු කරුණු වලින් ගත්තාම රවි කුජ එතනින් ඉන්න යහපත්. එතකොට ඊළඟ කාරණේ තමයි මෙතන සිකුරු ග්‍රහය දෙසැම්බර් 20 වෙනකොට 5 වෙනි කොටුවේ ඉඳන් 6 වෙනි කොටුවට යනවා. ඉතින් සිකුරු ග්‍රහය 6 වෙනි කොටුවට පැමිණීම නම් එතරම් යහපත් නැහැ. මොකද සිකුරුගේ බලපෑම සලකලා බැලුවාම සිකුරු ග්‍රහය 6 වෙනි කොටුවට එතරම් සුදුසු නැහැ කියලා තමයි සැලකෙන්නේ. මොකද 6 වෙනි කොටුවෙන් කියවෙන කරුණු කාරණා ගත්තාම එකක් ගත්තාම ඔය දැන් ආහාර රුචි ආහාර දිරවීම කියන කාරණා සහ රෝග ස්ථානයත් ඔතනමනේ. එතකොට සිකුරුගේ සීතල ග්‍රහය. එතකොට ආහාර දිරවීමට යාගෙන් බාධා එනවා කියනවා. එතකොට අනිත් ඒ හින්දා ඒ අරනම යා අර පැණි රස ආහාර ඒ වගේ වෙනත් ඔය විස්තෘත පන්නේ ආහාර ගන්න යා කැමැත්තක් තියෙනවා. ඒ කියන්නේ එතන ඉන්නකොට පුද්ගලයා ඒ වගේ දේවල් වලට කැමති වෙනවා. ඒ වගේ දේවල් ලැබෙන ගතියත් වැඩි වෙනවා. ඒවා හින්දා ලෙඩ රෝග තත්ත්ව නැතිවීමේ ප්‍රවණතාවයත් වැඩි වෙනවා කියනවා. එතකොට අනිත් පැත්තෙන් ගත්තාම රෝග තත්ත්වයන් සම්බන්ධයෙන් ගත්තත් සිකුරු උතන්ට යහපත් නැහැ. එතකොට එවැනි වූ තත්ත්වයක් තියෙන කොහොම වුණත් එතන අර දැන් රෝග තත්ත්වයන් සම්බන්ධයෙන් තමයි විශේෂයෙන් පරිස්සම් වෙන්න ඕනේ. මොකද තුනාධිපති අවශ්‍යයෙන් 6ට යෑමත් යහපත් නැති හින්දා කොහොම වුණත් මෙතන සිකුරුගේ තත්ත්වය අභිභවමින් රවි සහ අඟහරු මතුවීම යහපත්. දැන් සිකුරු උතන්ට ආවහම සිකුරු ග්‍රහය උතන ඉන්නවා දෙසැම්බර් 20 ඉඳන් ජනවාරි 13 දක්වා. නමුත් ඔය සම්පූර්ණ කාලය වගේ ඔය රවි අඟහරු කියන ග්‍රහය ඔතන ඉන්න හින්දා ඒගොල්ලෝගේ බලය ඔතන වැඩි වීමෙන් සිකුරුගෙන් එන අහිතකර ප්‍රතිඵල සෑහෙන මට්ටමකට අඩු කරන්න බලපවත්වනවා. ඒ සිකුරුගේ බලපෑම. ඉතින් ඒක යම් හොඳක් තියෙනවා. එතකොට දැන් මෙතන
ඒ තත්ත්වයන් එහෙම වුණාම දැන් එතන ග්‍රහය 3 දෙනෙක් ඉන්නවා. ජනවාරි කියන මැද හරිය වෙනකම් ඔය ග්‍රහය 3 දෙනා උතන ඉන්නවා. ඔය අතර වාරේ දෙසැම්බර් 29 වෙනකොට අර 5 වෙනි කොටුවේ ඉන්න බුධ ග්‍රහයත් 6 වෙනි කොටුවට එනවා. එතකොට බුධ ග්‍රහයත් අර සිකුරුට සමාන්තර තත්ත්වයන් තියෙන්නේ. සිකුරු ඔය අහිතකරේ සියලුම කාරණන්ට පාහේ බුධත් අහිත කරයි. ඒ අරනහම බුධගෙන් ඔය ලෙඩ රෝග වලට සමස්තයක් විදිහට තියෙන ලෙඩ රෝග වලට හිත කරන විශේෂයෙන්ම සමේ රෝග ශරීරයේ ගෙඩි හැට ගැනීම වගේ දේවල් වලට යහපතුත් නැහැ. ඉතින් මේ තත්ත්වයන් එතනින් පෙන්눔 කරනවා. ඉතින් මේ පැති වලින් පරිස්සම් වෙන්න ඕනේ. උතන ඔය ග්‍රහයන්ගේ ගෝණු වීමේදී යහපත් තත්ත්වයක් තියෙනවා. රවි කුජේ ඉන්න එක බුධ සිකුරු ඉන්න එක එතෙන්ට අහිතකර තත්ත්වයක් ඇති කරනවා. එතකොට බුධ ග්‍රහයා උතන්ට ආවහම එයා ඇවිල්ලා දෙසැම්බර් 29 වෙනිදා ආවහම ජනවාරි 17 වෙනකන් ඉන්නවා උතන. ඉතින් ඔන්න ඔය තත්ත්වයක් තමයි එතන ඔය කෙටි කාලීන ග්‍රහයන්ගේ බලපෑම තියෙන්නේ. දැන් මේ අතර වාරේ ගත්තහම දැන් රාහු ග්‍රහයා මේ දවස්වල ඉන්නේ 8 මේගොල්ලෝ මේ දීර්ඝ කාලීන බලපෑම ඇති කරන ග්‍රහය ගැන දැන් කියන්නේ. රාහු 8 වෙනි කොටුවේ ඉන්නේ. එයා දීර්ඝ කාලීනව ඉන්නේ. එයා 2026 දෙසැම්බර් 5 වෙනකන් රාහු 8ත් කේතු 2ත් ඉන්නවා. ඉතින් ඒ පිහිටීම් විවාහය කියන කාරණයට ටිකක් අහිතකර බලපෑම් එල්ල කරන විශේෂම කේතු දෙකේ ඉන්නකොට විවාහයෙන් පසු ගත කරන පෞල් ජීවිත ගැන එතනින් කියවෙනවා. එතන කේතු ඉන්න එකේ කරුණට යහපත් නැහැ. එතකොට තමන්ගේ විවාහයෙන් පසු ගත කරන විවාහ ජීවිතය, එතකොට දරු මල්ලන් භාර්යාව සමග ගත කරන පෞල් ජීවිතයවත් කුටුම්බ ජීවිතය ඒ කරුණවලට කේතු එතන එක යහපත් නැහැ. ඒ අරුණහම කේතු ග්‍රහය එතන ඉන්නකොට ධනහානි ධන ඉතුරු කිරීමට නොදෙන තත්ත්වයක් තියෙනවා. ඒ බාධා කරන තත්ත්වයක් තියෙනවා. ඊළඟට වචනේ හින්දා තමන්ට පාඩු ප්‍රශ්නකාරී තත්ත්වෙ නැති වෙන්න පුළුවන් හින්දා ඒ සම්බන්ධයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. එන්නේ කරුණු ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. කේතු දෙවෙනි කොටුවේ ඉන්න හින්දා. එතකොට රාහු 8 ඉන්නකොටත් ඔය ලෙඩ රෝග සහ ඔය වැනි ඔය විවාහ ජීවිතයට එන අහිතකර බලපෑම්. එතකොට මුදල් වැනි අංශ වලට එන බලපෑම් පෙන්눔 කරනවා. රාහු මූල ත්‍රිකෝණ ටිකක් බලවත් වෙන්න ඉඳ අර අහිතකර රටේ චුට්ටක් විතර අඩු කරන නමුත් ඒත් තියෙනවා යම් මට්ටමක. සෙනසුරු 9 ඉන්න එක සැනසීමට කරනවා. උදව් නොකලත් අඩු ගානේ බාධා නොකරන තත්වයක ඉන්නවා සෙනසුරු. ඉතින් ඒව බලපවත්වන්නේ උප්පත්ති කේන්දරේ මේ ග්‍රහය හිටපු මට්ටම් අනුව තමයි මේවල ප්‍රමාණය තීරණය වෙන්නේ. එතකොට මේ කියපු තත්ත්වයන් තමයි කේන්දරේ විග්‍රහ වෙන්නේ. එතකොට කටක ලග්න හිමියන්ගේට අදාළව ගත්තාම මේ තත්ත්වය යම් යම් වෙනස්කම් පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. ලොකු වෙනස්කම් උත් එන්න පුළුවන් උප්පත්ති කේන්දරේ ග්‍රහය හිටපු තැන අනුව බලනකොට. මොකද මේ කිව්වේ කටක ලග්න හිමියන්ට පොදුවේ බලපාපු තත්ත්වයන් බලපාන්න ඉඩ තියෙන තත්ත්වයන්. ඒ කටක ලග්න හිමියන් ගත්තාම ඕනෝගේ උප්පත්ති කේන්දරේ ඒ ග්‍රහය හිටපු අන්දමනුව සලකා බලනකොට තමන්ට අදාළ වඩාම නිවැරදි පලාඵල විස්තරය සහ තමන්ටම අදාළ පලාඵල විස්තර ලබා ගන්න තමන්ගේ හැදෑර පරීක්ෂා කර බලවා ගත යුතුයි. අපිට සඳහා පිළිවෙත් නිර්දේශ වෙන්නේ තේ අනුව. එතකොට මේ කිව්වේ පොදුවේ කියපු තත්ත්වයක්. එතකොට උප්පත්ති කේන්දරය කියන්නේ වේලා තමන් ඉපදෙන වෙලාවේ අහසේ ග්‍රහය හිටපු ආකාරය පෙන්වන ස්ක්‍රීන්ෂොට් එකක් වගේ. ඉතින් ඒ ග්‍රහය හිටපු ආකාරය හිටපු තැන් බල දුබල තත්ත්වයන් අන්‍යෝන්‍ය වශයෙන් ඇති කර ග්‍රහ දෘෂ්ටි ඒ අනුව මේ කාලයේ ගෙවෙන මහදශ අතුරුදශ සහ ඒ රාෂ්ට්‍රක තත්ත්වයන් අනුව තමයි මේවායේ ප්‍රමාණයන් තීරණය වෙන්නේ. නිවැරදි පලාඵල විස්තරය ගන්න පුළුවන්. ඒකයි මම කිව්වේ තමන්ගේම පලාඵල විස්තරය තමන්ටම අදාළ වඩා නිවැරදි වූ පලාඵල විස්තරය ගන්න නම් තමන් හඳන පරීක්ෂා කර බලවා ගත යුතුයි. අපේ සඳහා පිළිවෙත් නිර්දේශ වෙන්නේ තේ යනවා. ඉතින් දෛවය කියන්නේ වෙනස් කරන්න පුළුවන් දෙයක් යම් මට්ටමකින්. මොකද හඳහනින් කියන්නේ දෛවය උප්පත්තියෙන් අපි අරගෙන එන දේ. හැබැයි ඒ දෛවය කියන්නේ අනිවාර්යයෙන්ම වෙන්න තියෙන දේ නෙමෙයි, වෙන්න ඉඩකඩ තියෙන දේ. ඒකෝට තමන්ට ඒ ජ්‍යොතිෂින් දෙන්න පෙන්වන මඟ පෙන්වීමේට තමන්ගේ අඩුපාඩුකම් දුර්වලකම් ඉදිරි දෙන්න තියෙන හොඳ හෝ නරක තැන් ගැන වේලාසනින් යම් අවබෝධයක් ගත්තාම තමන්ට වේලාසනින් ලෑස්ති වෙලා වැඩපිළිවෙලක් ඇතුව තමන්ගේ දුර්වලකම් ශක්තිමත් කරගෙන ඉදිරියට ගිහිල්ලා ඔබ ජය අරගෙන ඉදිරියට එන්න තියෙන දේවල් වලට වේලාසනින් ලෑස්ති වෙලා ඒවා ජය අරගෙන යහපත් එන්න තියෙන සුබදායක තත්ත්වයන් තවත් වැඩි දියුණුව ජීවිතේට වයින් ප්‍රයෝජනෙ නිසි පරිදි අරගෙන තමන්ගේ දෛවීය අහිතකර තැන් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒක තමයි අවුරුදු 10 ගණන් තිස්සේ ජ්‍යොතිෂය අදටත් ඇමරිකාව වගේ රටවල් වලත් වේගයෙන්ම පැතිරෙමින් තියෙන්නේ. එච්චර දියුණු තාක්ෂණීය විද්‍යාව තියෙන රටවලත් සහ පෙරදිග ලෝකෙත් නොනැසී පවතින හේතුව බුද්ධිමත් මිනිසයාට එතනින් ලැබෙන ආලෝකය ඒගොල්ලෝ වටහා ගන්න හින්දා. නැත්තම් ඒ විශ්ේ තියෙන එකේ තේරුමක් නැහැනේ. මොකද වෙන්න තියෙන දේ කියන්න විතරක් තියෙනවා නම් වෙන්න තියෙන දේ වෙනස් කරන්න බැරි නම් එහෙනම් ඒක කිව්වයි කියලා ලොකු තේරුමකුත් නැහැ. නමුත් මේ විශ්ේ නොනැසී
මෙච්චර කාලයක් පවතින හේතුව ඒක පාවිච්චි කරලා ඒක භාවිතා කරලා මිනිස්සු තමන්ගේ අනාගතේ එන අහිතකර තත්ත්වයන් වෙනස් කර ගැනීමේ හැකියාව තියෙන හින්දා. තෙරුවන් සරණයි.